හරි අදත් අපි වැදගත් කාරණා කීපයක් කතා කරමු. විශේෂයෙන්ම මේ ගොඩක් අය කියන දෙයක් නේ බිට්කොයින් බුල් මාකට් එක පටන් ගත්තා. ඉතින් අපි බිට්කොයින් බයි කරන්න ඕනේ. ඒ වගේම අපි ඕල්ඩ් කොයින් බයි කරන්න ඕනේ මේ බුල් මාකට් එකේ ප්‍රොෆිට් ගන්න කියලානේ. හැබැයි මම කරපු දෙයක් තමයි දැන් ගොඩක් මයි කොයින්ස් මම සෙල් කරපු එක. ඉතින් මම අද ඔයාලට කතා කරන්නම් ඇයි මම ගොඩක් මගේ බිට්කොයින් වලින් විශේෂයෙන්ම ඉතීරියම් බිට්කොයින් වලින් ඒ වගේම සමහර ඕල්ඩ් කොයින් වලින් මම ප්‍රොෆිට් ගත්තේ. කොහොමද හරියට බුල් මාකට් එකකදී නැත්නම් කොහොමද හරියට අප් ට්‍රෙන්ඩ් එකකදී ප්‍රොෆිට් ගන්න කියන එක අපි කතා කරමු. මොකද ගොඩක් අයට වැරදෙන දෙයක් තමයි මේක. හරියට ප්‍රොෆිට් ගත්තේ නැත්නම් කිසිම තේරුමක් නැහැ. රයිට් තමන්ගේ කොයින්ස් විශේෂයෙන්ම අපි ලොන් ටර්ම් බයි කරපු ඒවා ඉන්වෙස්ට් කරපු කොයින්ස් ප්‍රොෆිට් ගන්න ඕන වෙලාවේ ප්‍රොෆිට් ගන්න ඕනේ. එහෙම නැතුව හෝල්ඩ් කරන් ඉන්නකොට ලොකු පුල් බැක්ස් ආවට පස්සේ කලබල වෙලා සෙල් කරලා ගන්න තිබුණ ලොකු ප්‍රොෆිට් එකක් අපිට නැති වෙන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේදී අපි කතා කරමු අපි කොහොමද මේක මග අරගන්නේ. ඒ වගේම මේ ඇත්තටම බුල් මාකට් එක පටන් ගත්තද නැත්නම් මේ බුල් මාකට් එක ඉවරුණාද කියන එක අපි අද කතා කරමු. හරි ඉතින් මම ඔයාලට අද පෙන්නන්න මම කොයින්ස් ඇත්තටම ගොඩක ප්‍රොෆිට් ගත්තා. මම එතකොට බිට්කොයින් වගේ ඉතිරියම් මම බයි කරපු කොයින්ස් ගොඩක් මම සෙල් කරා. ඒ කියන්නේ මම ස්පොට් එකේ බයි කරපුවා ලොන් ටර්ම් හෝල්ඩ් කරන්න. ඉතිරියම් නම් ගොඩක් ප්‍රොෆිට් ගත්තා. බිට්කොයින් 75%ක මම සෙල් කරලා ප්‍රොෆිට් ගත්තා. මොකද දැන් ගොඩක් අය හිතනවා බුල් මාකට් එක දැන් පටන් ගත්තා කියලා නෑ. රයිට් බුල් මාකට් එක නැත්තම් බුල් මාකට් එක කියලා මම කියන්නේ වචනෙන් කියන්න කැමති නෑ. මේ අප් මූව් එක මේ අප් ට්‍රෙන්ඩ් එක පටන් ගත්තේ ගොඩක් පහළදී රයිට් $15000 16000 අපි මේක මන්ත්ලි මම ඊට කලින් ඔයාලට පෙන්නන්න ටෙලිග්‍රෑම් එකේ මම ගත්ත ප්‍රොෆිට් ඒ කියන්නේ මෙතන බලන්න මෙන්න මේක තමයි මට ඔයාලට පෙන්නන දැන් ගලා කොයින් එක බලන්න රයිට් ගලා කොයින් එකේ 60%කට විතර මම ප්‍රොෆිට් එකක් ගත්තා. මම 0.5න් බයි කරේ රයිට් ගලා කොයින් එක මේ ඉතින් මම ප්‍රොෆිට් ගන්නකොට මම ටෙලිග්‍රෑම් channel එකේ දැම්මා අපේ VIP ටෙලිග්‍රෑම් channel එකේ. අපි ඉස්සලා ගලා කොයින් එක බලමු රයිට් ගලා එකේ මම බයි කරේ ලොන් ටර්ම් හෝල්ඩ් කරන්න කියලා 0.25න් මේක මම හිතන්නේ අපේ නිවුස්ලෙටර් එකෙත් මම දැම්මා. නිවුස්ලෙටර් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරගන්න. මම පල්ලෙහා link එක දාලා තියන්නම්. නිවුස්ලෙටර් එකෙන් මම ඔයාලට ඊමේල් එකක් එවුවා මම බයි කරනකොට රයිට්. මේ arrow එකකින් දාලා තියෙන්නේ මේ ඉතින් තමයි මම බයි කරේ. එදා දාපු arrow එක මේ තියෙන නිවුස්ලෙටර් එකට මේ ස්ක්‍රීන්ෂොට් එක ගහගන්න දාපු arrow එක. ඒතර ඔයත් මාත් එක එදා බයි කරා මම 0.25න් බයි කරේ. මේක මම දැන් සෙල් කරා ඇත්තටම රයිට් ප්‍රොෆිට් ගත්තා රයිට් සම්පූර්ණ ප්‍රොෆිට් ගත්තා මේකෙන් ගලා කොයින් එකෙන් මෙන්න මේ රේන්ජ් එකේ 160ක් විතර මේක 0.39 වගේ මට මතක ප්‍රොෆිට් ගත්තා රයිට් 160ක් විතර ප්‍රොෆිට් එකක්. ඒතර මේක අපි zoom කරලා බැලුවොත් එහෙම මෙන්න මේ විදිහට මේක තව ගොඩක් අප් ට්‍රෙන්ඩ් යන්න ඉඩ තියෙනවා රයිට්. ඔව් එහෙම තමයි. නමුත් 160ක වගේ ප්‍රොෆිට් එකක් මාසයක් විතර ඇතුළත ආවට පස්සේ මාසයකට කලින් ආවට පස්සේ ඒකෙන් යම්කිසි ප්‍රොෆිට් එකක් අපි ගන්න ඕනේ. එහෙම නැත්නම් මේක හෝල් කරන් හිටියොත් තමයි ගොඩක් අය ක්‍රිප්ටෝෙන් ලොස් වෙන්නේ. මම හැමදාම කියන දෙයක් තමයි කවදාවත් ක්‍රිප්ටෝ මාකට් එකේ කවුරුත් ලොස් වෙලා නැහැ ප්‍රොෆිට් අරගෙන. right ප්‍රොෆිට් ගන්න පුළුවන් වෙලාවේ ප්‍රොෆිට් ගන්න ඕනේ. ඒකලා ආයි පුල් බෑක් එකක් ආවොත් අපිට බයි කරන්න පුළුවන්. right මෙතන ප්‍රොෆිට් අරන් ඒ ප්‍රමාණයෙන් මෙන්න මේ රේන්ජ් එකට right 0.28 2.9 රේන්ජ් එකට ආයි පුල් බෑක් එකක් ආවොත් අපිට බයි කරන්න පුළුවන්. මොකද මේකේ අප් ට්‍රෙන්ඩ් එක ගොඩක් යන්න පුළුවන් right දැන් ගලා කොයින් එකකට ලොකු අප් ට්‍රෙන්ඩ් එකක් යන්න පුළුවන්. හරි. එතකොට අපි බිට්කොයින් එකට ආය එමු. right බිට්කොයින් එකේ මම මෙතින් දැන් මම කියන්නේ දැන් 63000 විතර මම ගොඩක් ප්‍රොෆිට් ගත්තා. ඒකට හේතුව තමයි මේක මම monthly chart එකට දාගෙන ඔයාලට පෙන්නන්නම් 1 month chart එක දාගත්තොත් එහෙම. right මේක ගොඩක් drawings තියෙනවා වැඩි ඒවා හිතන්න එපා. මේ කලින් ඇනලයිස් කරපුවා ගොඩක් තියෙනවා. මම සාමාන්‍ය drawings delete කරන්නේ නැහැ. මොකද මගේ ඉස්සරහට මට refer කරන්න ඕන නිසා. එතකොට දැන් මේක monthly chart එක දාගත්තොත් එහෙම ඔයාලට පේනවා මේ bull run එක දැන් කොච්චර උඩට ගිහිල්ලා bull run එක කියන මම වචනේ පාවිච්චි කරන්නේ up trend එක කියන්න right bull run එක කියන වචනේ පාවිච්චි නොකරමු. මේ up trend එක කොච්චර දුරට ගිහිල්ලාද කියලා බලන්න. මෙතන අපි මේක 15000 ගණනකින් මම buy කරේ bitcoin right. එතකොට මෙන්න මේ range එක නම් 16400 වගේ මේ range එක නම් අපි ගත්තොත් එහෙනම් දැන් profit එක 100% 270ක් bitcoin profit එකක් අරන් තියෙනවා. profit එකක් තියෙනවා මම මගේ position එකේ. එතකොට මම එක sell නොකර ඉන්න එක එච්චර technical trader කෙනෙක්ට සුදුසු දෙයක් නෙවෙයි. right ගොඩක් අය loss වෙන දෙයක් තමයි මෙතෙන්දී sell කරන තු බලාගෙන ඉන්න තව අපේ කියලා. එච්චර ලෝභ වෙන්න හොඳ නැහැ.
right මෙතනින් sell කරලා ආයි pull back එකේදී අපිට ලොකු ප්‍රමාණයක් ආයි buy කරන්න පුළුවන් right sell උඩදී sell කරන පහළදී buy කරනවා එහෙම තමයි අපි trade කරන්නේ නැත්නම් මේක සදාකාලිකවම up trend යන්නේ මේකට අපි මොකද RSI එක දාගෙන බලමුකෝ right RSI එක දාගත්තොත් එහෙම ඔයාලට පේනවා මේ monthly chart එකේ මම ඉන්නේ මෙන්න මෙතන RSI එක overbought region එකට ආවට පස්සේ 1 month chart එක බලන්න right ලොකු pull back එකක් ආවා right ඊට පස්සේ බලන්නකො ඊට පස්සේ තව up trend එකක් ගිහිල්ලා මේකේ all time high මේ යනකොට RSI එක මොකද උනේ divergence එකක් හැදුවා RSI එක low එකක් හැදුවා දැන් බලන්න මේ bigger picture එක right මේක හරිම වැදගත් right ඔයා crypto bull කෙනෙක් නම් right crypto සදාකාලික up trend යයි කියලා හිතන කෙනෙක් නම් මේක ටිකක් ඔයාට බය හිතන කාරණයක් වෙයි බලන්න මෙන්න all time high එක මෙතන තියෙනවා මම මෙතන මේ වගේ horizontal line එකකුත් ඇදගෙන තියෙනවා right එතකොට බලන්න RSI එක මෙතන තියෙන්නේ right තව ටිකක් up වුණොත් එහෙම මේ month එකේ candle එක මෙන්න මේ all time high take out කරොත් right RSI එක කොතනද තියෙන්නේ කියන එක හරිම වැදගත් ඒ වෙලාවේ RSI එක තියෙන මෙන්න මේ range එකට right මෙන්න මේ highest level එකට වඩා පහළින් වෙන්න ගොඩක් ඉඩ තියෙනවා. එහෙම වුණොත් ලොකු divergence එකක් හැදෙනවා. right Bitcoin ඉතිහාසයේ මේ වගේ ලොකු divergence එකක් හැදෙන්නේ ප්‍රථම වතාවට. right මේකේ එන pull back එක right ආපහු මේ bottom එකට යන්නත් පුළුවන්. තේරුණාද? ඒක නිසා හරිම කල්පනාවෙන් ඉන්න මේ දවස්වල right ගොඩක් FOMO වෙන්න එපා. right මේවා ඔහොම උඩට ගියා වගේ තමයි අනිත් පැත්තට හැරෙනකොට right මේක divergence එකක් හදන්න ඕනේ right divergence එකක් හදන්න නැතුව වෙන්න මේ විදිහට overbought region එකට ගොඩක් ආවොත් එහෙම right ලොකු down trend එකක් යන්න පුළුවන් අන්න ඒක නිසා තමයි මම මෙතෙන්දි profit ගත්තේ Ethereum එකෙත් මම profit ගත්තේ ඒකයි නමුත් තව ටිකක් up trend එක continue වෙන්න පුළුවන්. Ethereum Bitcoin 70000ට 72000ට යන්න පුළුවන්. නැත්නම් ඒක ලොකු ප්‍රශ්නයක් නේ. ඒක වෙන්න පුළුවන් කියලා හිතේ තියාගෙන තමයි මම මේ හැම දෙයක්ම මගේ trades plan කරන්නේ. right? අපි දැන් Bitcoin short position එකක ඉන්නවා. Ethereum short position එකක ඉන්නවා. right? ඒතකොට මේකට අපි තව add කරන levels තියෙනවා. ඒ levels වලින් අපි කොහොමද add කරන්න කියලා කතා කරා group එකේ. ඒකල අපි profit ගන්න plan කරලා තියෙනවා. right මොකද අපි smart money trade කරන්නේ අනික් traders ලා trade කරන පැත්තට අනිත් පැත්තට ගොඩක් අය මෙතෙන්දි buy කරන්නනේ බලන්න නමුත් මම කරේ sell කරලා profit ගන්න එක. ඒක තව එකක් මේකේ market එකේ highest point එක top එක හොයන්න පුළුවන් තව indicators ගොඩක් තියෙනවා. මෙන්න මේ indicators ටික හරි වැදගත්. ඔයාලට free ගන්න පුළුවන් මේක pi cycle top කියලා තියෙන්නේ right. මේ තියෙන pi cycle Bitcoin top indicator එක තියෙනවා. ඊට පස්සේ බලන්න pi cycle Bitcoin high low indicator කියලා වෙන මෙතන indicator කීපයක් තියෙනවා. මේවා එක එක දාගෙන බලන්න. මොකක් දාගත්තත් එකයි ගොඩක් වෙලාවට එකම විදිහට යන්නේ. අපි මේකෙන් එකක් දාගෙන බලමු right. එතකොට බලන්න මේක දාගමු අපි මේ pi cycle Bitcoin high low කියන indicator එක. එතකොට ගොඩක් වෙලාවට මේ සුදු පාට line එක මෙන්න උඩින් තියෙන සුදු පාට line එක ළඟට එනකොට ලොකු pullbacks එනවා right. මීට වඩා උඩින් පොඩි wicks හදන්න පුළුවන්. නමුත් මෙන්න මේ range එකට එනකොට මේක overbought range එකක්. ඉතින් මේ range එකට එනකොට ගොඩක් pullbacks එන්න පුළුවන් right. විශේෂයෙන්ම 30% විතර pullbacks එන්න පුළුවන්. අපිට partner charts බැලුවට පස්සේ සාමාන්‍ය 30% විතර pullbacks ඇවිල්ලා තියෙන අවස්ථා තියෙනවා. ඒතර අපි 30% ගත්තොත් එහෙම මම හිතන දෙයක් තමයි කොහොම Bitcoin එක අපිට හිතන්න පුළුවන් දෙයක් තමයි Bitcoin එක කොහොමද වෙන්න මේ range එකට 69ට ගියා කියන්නේ 69 range එකට ගියා. ඒතර වෙන්න මේ සුදු පාට line එකට touch වෙලක් තියෙයි. ඒතර එන pullback එක 30% ගත්තොත් එහෙම ආඩ වෙනවා එන්නේ කොතෙන්ද right 30% ගත්තොත් ඩොලර් 47000 48000 range එකට එන්නේ. ඒතර මේ හරිය ලොකු pullback එකක් එකවර එන්න පුළුවන්. ඒක නෙවෙයි තියෙන භයානකකම මෙන්න මේ range එක කඩාන පහළට આવොත් තව pullbacks පහළට එන්න පුළුවන් මේ ඩොලර් 31000ට වගේ වුණත් pullback එකක් එන්න පුළුවන් ඒ නිසා මෙන්න මේවා ගැන හොඳ අවධානයෙන් ඉන්න ඕනේ ඔයා trade කරනකොට කිසිම වෙලාවක FOMO වෙන්න යන්න එපා right FOMO වෙලා buy කරන්න එපා හරිම ඒ කියන්නේ තරකානුකූලව chart analyze කරලා trade කරන්න එතකොට loss වෙන්නේ නැතුව trade කරන්න පුළුවන් හරි ඊට පස්සේ මම තව වැදගත් කාරණයක් කතා කරන්න ඒක තමයි ඔයා short කරනකොට හරි long කරනකොට හරි market එක ඔයා හිතන්නේ නැති පැත්තකට move වුණොත් ඔයාට මොකද කරන්න පුළුවන් කියන එක අපි කතා කරමු හරි එතකොට ඔයා හිතන්න මෙන්න මේ range එකෙන් ඔයා මෙන්න මෙතනින් මොන හරි coin එකක් short කරනවා කියලා එතකොට ඔයා short කරලා තියෙන market එක පහුගිය දවස්වල ගියා වගේ ලොකු up trend එකක් ගියොත් එහෙම මෙන්න මේ range එකට යනවා ඔයා මොකද කරන්නේ ඒ level වලින් තව ප්‍රමාණයක් ඔයාට add කරන්න පුළුවන්
ඒ ෂෝට් එකට. හැබැයි ඔයා හිතනවා වගේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් එන්නේ නැතුව මෙතන පොඩි කන්සෝලිඩේෂන් එකක් ඇවිල්ලා ආය අප් ට්‍රෙන්ඩ් එක යන්න පුළුවන්. ඒකලා ආපහු මෙතන ඩවුන් ට්‍රෙන්ඩ් එක යන්න නැතුව ආය කන්සෝලිඩේෂන් එකක් වෙලා ආය අප් ට්‍රෙන්ඩ් එකක් යන්න පුළුවන්. මේ වගේ කන්සෝලිඩේෂන් වෙවි අප් ට්‍රෙන්ඩ් යන්න පුළුවන්. එතකොට මේ වගේ අවස්ථාවක ඔයා කොහොමද ඔයාගේ ට්‍රේඩ් එකෙන් නැත්නම් ඔයාගේ පොසිෂන් එක ඔයා බේරගන්නේ කොහොමද? ඉතින් මෙතෙන්දී වැදගත්ම දේ තමයි ඔයා හයි ලෙවරේජ් කරලා තියෙන්න බෑ. right ඒ වගේම ඔයාගේ කැපිටල් එක හරියට මැනේජ් කරලා තියෙන්න ඕනේ. මම කියන්නේ මම පුද්ගලිකව කරන මගේ ස්ට්‍රැටජිස් මම මේවට කියන්නේ. එතකොට දැන් හිතන්න ඔයා මේ ලෙවල් එකකින් ඇඩ් කරේ ඔයාගේ කැපිටල් එකෙන් 1% කියලා. right මම සාමාන්‍යයෙන් එහෙම ඇඩ් කරන්නේ 1%. ඊට පස්සේ මම මෙතෙන්දී ආයේ මෙන්න මේ ලෙවල් එකට තව 1% ඇඩ් කරොත් ඊට පස්සේ මේ ලෙවල් එකෙන් මම තව 2% ඇඩ් කරනවා right ඉතින් මෙතෙන්දී ආයේ ගියොත් තව 2% ඇඩ් කරනවා right ඊට පස්සේ මෙතෙන්දී තව 4% ඇඩ් කරනවා මම මේ උදාහරණයකට කියන්නේ right මම හැම වෙලේම මෙහෙම කරනවා කියලා නෙවෙයි කියන්නේ එතකොට මොකද වෙන්නේ බලන්නකෝ right මෙහෙම ඇඩ් කරාට පස්සේ වෙන දෙයක් තමයි මේකේ ඇවරේජ් ප්‍රයිස් එකද මොකද වෙන්නේ බලන්න right මේකේ දැන් මෙතන 101ක් දැම්මොත් මෙතන 101යි ටෝටල් ඇවරේජ් එක මෙතෙන් එනවා right එතන මේක 2% right ඒ 2% උයි මෙතන 2% උයි ඇඩ් කරාට පස්සේ මේකේ ඊළඟ ඇවරේජ් ප්‍රයිස් එක මේ දෙක මැදට එනවා ඒක කීයක්ද ඒක 4% right මේක 4% එතන මෙතන 4% උයි මෙතන 2% උයි ඇඩ් වුණාට පස්සේ total position size එක 6% හැබැයි ඒක මෙන්න මේ දෙකේ මැදට නෙවෙයි ඉන්නේ ටිකක් පහළට right එතකොට මොකද මේ 4% මෙතන 4 තියෙන නිසා මෙතන 2 තියෙන නිසා 4 පැත්තට වැඩියෙන් එනවා මෙන්න මේ රේන්ජ් එකට මෙන්න මේ හරියට එනවා හරි එතකොට මෙතන total capital එකෙන් 6% මේක 4% එතකොට ඊළඟට average price එක මෙන්න මේ රේන්ජ් එකට එනවා right හරි ඕන්න දැන් මෙතන මගේ 10% capital එකෙන් 10% trade එකක් තියෙනවා එතකොට මේ වගේ move එකක් හැමදාම මෙහෙ උඩට යන්න බෑ එතකොට මේක මෙන්න මේ රේන්ජ් එකෙන් අනිත් පැත්තට හැරෙන්න පුළුවන් නමුත් අපිට පොඩි රිස්ක් එකක් තියෙනවා ඒක තමයි මොකද්ද අපේ ට්‍රේඩ් එකට අපි ලොකු ප්‍රමාණයක් දාලා. එතකොට ඔයාට කරන්න පුළුවන් දෙයක් තමයි මේකේ පුල් බෑක් එක එනකොට හැබැයි අපේ වාසිය මොකද්ද ට්‍රේඩ් එකට අපේ කැපිටල් එකෙන් ලොකු ප්‍රමාණයක් ගියාට අපේ ඇවරේජ් ප්‍රයිස් එක තියෙන මුලින් ඇඩ් කරපු තැන නෙවෙයි ගොඩක් දැන් උඩට ඇවිල්ලා. අපේ ඇවරේජ් ප්‍රයිස් එකට අපේ ප්‍රයිස් එක එනකොට අපිට පුළුවන් මේකෙන් 5% සෙල් කරන්න. right total 10% තිබුණා මෙතන average එකෙන් අපිට 5% sell කරන්න පුළුවන්. ඒකට හේතුව තමයි ඒකේ වාසිය තමයි. එතකොට අපිට total අපේ capital එකකින් position size එක 5% වෙනවා. තව 105ක් ඉතුරු වෙනවා. ආයේ බැරි වෙලාවත් මෙතනින් bounce එකක් ගිහලා උඩට ගියොත් එහෙම අපිට මෙතනින් අර 5% add කරලා අපේ average price එක මෙන්න මේ range එකට ගන්න පුළුවන්. තේරෙනවද? ඒක තමයි පළවෙනි ක්‍රම. එහෙම නැත්නම් අපිට මෙහෙම කරන්න පුළුවන්. ඒක තමයි මෙතනින් එන down trend එක අපි ඊළඟට අපේ average price එකෙන් අපේ position එකකින් භාගයක් sell කරන්නේ නැතුව අපේ ඊළඟ support එකට එනකම් හිතන්නකෝ ඊළඟ support එක තියෙන උදාහරණයක් අපි ගමු මෙන්න මෙතන කියලා ලොකුම right ලොකුම key level එක ලොකුම support එක තියෙන මෙතන නම් එතෙන් ආවට පස්සේ අපිට sell කරන්න පුළුවන් භාගයක් හරි position එකෙන් 4න් 3ක් වුණා sell කරලා profit ගන්න පුළුවන් ඒකලා up trend එක ගියොත් ආය උඩින් අපිට add කරන්න පුළුවන් ඒකල පහළට එනකොට අපිට average price එක අපි උඩට ගන්න නිසා අපිට ලොකු profit එකක් ගන්න පුළුවන්. හැබැයි මෙතන වාසිය මොකද්ද? පළවෙනි අවස්ථාවේ අපේ position එකෙන් භාගයක් අපි අයින් කරනකොටම අපි යම්කිසි profit එකක් අරගෙන. මොකද අපේ average එකට වඩා පහළින් තියෙන support එකෙන් තමයි අපි position එකෙන් භාගයක් අයින් කරන්නේ. right? ඉතින් මෙන්න මේ කාරණේ වැදගත්. මොකද trade එකක් ඔයා trade කරපු නැති පැත්තකට යනකොට කොහොමද මේ trade එක බේරගන්නේ කියන එක හරිම වැදගත්. right ඒ නිසා මේක හොඳට මතක තියාගන්න. හරි. ඉතින් මේ වගේ education කාරණා ගොඩක් මම Patreon එක ඇතුලේ කතා කරනවා. ඔයාලට කැමති නම් join වෙන්න පුළුවන්. මම පල්ලෙහා links දාන්නම්. ඒ වගේම free ඔයාලට මේ වගේ tutorials එතකොට charts right ඒ වගේම හොඳ news ගන්න පුළුවන් site. ඒ වගේම cryptocurrency ගැන ඔයා දැනගන්න ඕනේ අලුත් news, trading අවස්ථා right වෙන අලුත් projects වගේ දේවල් මම ඔයාලට emails වලින් එවනවා. ඔයාලට කරන්න තියෙන්නේ SA Trading Academy newsletter එක subscribe කරගන්න. කිසිම වියදමක් යන්නේ නැහැ. free ඔයාලට කරගන්න පුළුවන්. ඔයාගේ email එක දාලා subscribe කරගන්න තියෙන්නේ. හරි අනිත් දේ තමයි මේ videos බලන ගොඩක් අය channel එක තාම subscribe කරගෙන නැහැ. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරගෙන video එකට like එකක් දාන්න. මොන හරි ඔයාලට කරන්න තියෙන videos තියෙනවා නම් පල්ලෙහා comment section එකේ දාන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.